පීරියඩ් දවසට ඔයා ළඟ තිබ්බොත් ඔයාට ලොකු සහනයක් දැනෙයි. ඔන්න ඉතින් යාළුවනේ ඔයාලට ගොඩාක් වටින අයිටම් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ගොඩ දෙනෙක් හොයන මෙන්න මේ අයිටම් එක පීරියඩ් දවසට ඔයා ළඟ තිබ්බොත් ඔයාට ලොකු සහනයක් දැනෙයි. ඔයාලත් පීරියඩ් පේන් එකට විසඳුමක් විදිහට හොට් වෝටර් බෑග් පාවිච්චි කරපු කෙනෙක් නම් දන්නවා. ලුණු වතුර එක නිවෙන නිවෙන පාරට ආයෙ රීෆිල් කර කර දඟලන්න ඕනේ. ඉතින් ඔන්න දුක් වෙන්න දෙයක් නෑ. මෙන්න මේ අයිටම් එක එහෙම වෙන්නේ නෑ. මෙන්න මේ විදිහට බොක්ස් එක තමයි එන්නේ. ඔයාලට ගිෆ්ට් එකක් විදිහට උනත් ලස්සනට දෙන්න පුළුවන්. හරි. ඉතින් අපි අන්පැක් කරන් බලමු කොහොමද එන්නේ කියලා. මේ තමයි අලුත්ම හීටින් ඇන්ඩ් මසාජින් බෑන්ඩ් එක. හරි. ඉතින් අපිට මැෂින් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදිහට අපිට චාජින් කේබල් එකක් දීලා තියෙනවා. මේක රීචාර්ජබල් නිසා බොක්ස් එකේ මෙන්න මේ වගේ අපිට කැටලොග් එකක් දීලා තියෙනවා. මේක විස්තර මෙන්න මේ විදිහට තියෙනවා. අපි මේකත් කවර් එකෙන් එළියට අරන් බලමු මොන වගේද කියලා. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මැෂින් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ මෙන්න මේ වගේ පිටිපස්සේ බෑන්ඩ් එකක් දීලා තියෙනවා. මෙන්න මේක තමයි මං හිතන්නේ බරට දාලා තද කරගන්න තියෙන්නේ. මැෂින් එකේ පිටිපස්ස ගත්තාම මෙන්න මේ මැටීරියල් එක ගොඩක් සොෆ්ට්. කිසිම පහසුවක් දැනෙන්නේ නෑ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන බටන්ස් තුනක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් චාජින් පෝට් එක දීලා තියෙනවා. මේ තියෙන පවර් බටන් එක. අපි මේක ඔන් කරගෙන බලමු මොන වගේ වැඩ කරන්නේ කියලා. මෙන්න මෙතන ඔබාගෙන හිටියම මේක ඔන් වෙනවා. හරි, මෙන්න මේ විදිහට දැන් අපේ මැෂින් එක ඔන් වෙලා තමයි තියෙන්නේ. මෙන්න මේ මෙතන තියෙන බටන් එකෙන් තමයි අපේ මසාජ් එක ඔන් කරගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට අපි එකපාරක් එබුවාම මේක ඔන් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන වයිබ්‍රේට් වෙන එක ඔන් වෙනවා. මේකේ මෙන්න මෙතන මොඩ් හතරක් දීලා තියෙනවා. මේකේ මසාජින් මොඩ් හතරක් තියෙනවා. අපිට මෙන්න මේ ස්විච් එක එබුවාම මේකත් මාරු කරගන්න පුළුවන්. දැන් මේ තියෙන පළවෙනි මොඩ් එකේ මෙන්න මේ විදිහට ඔයාලට මම පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති නේද? ඊළඟට මෙන්න මෙතන තියෙන ස්විච් එක ඔන් කරාට පස්සේ මේක හීට් වෙන්න පටන් ගන්නවා. මම දැන් මේක ඔන් කළා තප්පර පහක්වත් ගියේ නෑ මේක රත් වෙන්න පටන් අරන් තියෙන්නේ. ඇත්තටම ගොඩක් සනීපයි. ඒ වගේ මේක බඩට හයි කරගන්න තියෙන්නේ මෙන්න මෙතන මේ තියෙන බටන් එක ප්‍රෙස් කරලා මෙන්න මේ කෑල්ල මෙහාට අදින්න. එතකොට මෙන්න මේ විදිහට බෙල්ට් එක අපේ මැෂින් එකෙන් ගැලවෙනවා. ඊට පස්සේ මේක ඔයාලගේ මෙන්න මේ වීඩියෝ එකේ තියෙන විදිහට මෙන්න මේ බඩට දාලා ආයෙත් මෙන්න මෙතනින් ෆික්ස් කරගන්න තමයි තියෙන්නේ. මෙන්න මේ ඉතින් ඔයාගේ අක්කට නංගිට වගේම ගර්ල්ෆ්‍රෙන්ඩ් උනත් දෙන්න පුළුවන් හොඳම ගිෆ්ට් එකක් තමයි මෙන්න මේ අයිටම් එක. ඉතින් මෙච්චර වටින මෙන්න මේ හීටින් ඇන්ඩ් මසාජින් මැෂින් එක වෙන්නේ රුපියල් 2500ක් විතරයි. ඒ වගේම ලංකාවේ ඕනම තැනක ඩෙලිවරි කරනවා, කිසිම ඩෙලිවරි ගාස්තුවක් අය කරන්නේ නෑ. රුපියල් 2500ක් විතරයි වෙන්නේ ඩෙලිවරි චාර්ජ් එක සම්පූර්ණයෙන්ම ෆ්‍රී. ඔයාලටත් මේ අයිටම් එක ඕඩර් කරගන්න ඕන නම් මේ දැන්ම පල්ලෙහා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඕඩර් එකක් දාගන්න.